ආයුබෝවන් ඔයගොල්ලෝ මේක තෙලා ඉන්නේ Redworks YouTube channel එකත් එක්ක. අද අපි ඔයගොල්ලොත් එක්ක එකතු වෙලා හදාගන්න යන්නේ මේ වගේ ලස්සන පර්ස් එකක්. අපි බලමු ඒකට මොනවද ඕන කරන්න කියලා. මම අරගෙන තියෙනවා කළු පාටින් මේ වගේ ෆෙල්ට් පේපර් එකක්. ඒ වගේම විසිල් බෝඩ් එකක්. ඒ වගේම ඔයගලන්ට ගන්න පුළුවන් Redworks මේ නිෂ්පාදන වලින් මේ වගේ පොඩි පොල් කටු රවුන්ඩ් එකක්. ඒ වගේම මේ වගේ ස්ටෝන්ස් ටිකක් මම අරගෙන තියෙනවා මේ වගේ විසිල් බෝඩ් එකක් මම ගොඩක් හයිය වෙන්න ඕන හින්දා මේක ඩබල් කරලා අලවගෙන තියෙනවා මම අරගෙන තියෙන ප්‍රමාණය තමයි සෙන්ටිමීටර් 30කුත් සෙන්ටිමීටර් 20ක් වගේ පළල ඔයගලන්ට ඕන පර්ස් එකේ ප්‍රමාණයට මේක අරගන්න පුළුවන් මම දැන් හදන්නේ මේකට ෆෙල්ට් පේපර් එක අලව ගන්න මේ වගේ මේකට ගම් ගාලා අපි ෆෙල්ට් පේපර් එක අලව ගමු. විසිල් බෝඩ් එකේ ප්‍රමාණය වගේ දෙකක් මම අරගෙන තියෙනවා. මේ වගේ එක පැත්තක් අලවලා අනිත් පැත්තත් ඒ වගේම අලව ගන්න මේකට තියලා. මෙහෙම අලවගෙන ඉවර වෙලා අපි එක පැත්තක් මේ වගේ ඕවල් ෂේප් වගේ හිටින විදිහට කපා ගන්න ඕනේ. මම දැන් මේක මේ විදිහට කපාගෙන තියෙනවා. දැන් ඕගොල්ලෝ මේක මේ වගේ නවා ගන්න. මේ හරිය රවුම් හිටින්නත් මේ පැත්ත උඩ ටික අරගෙන මේ වගේ පහළට තියලා නවා ගන්නවා. මේ පැත්ත රවුම් හැඩයට තියා ගන්න ඕනේ. ඊට පස්සේ මම කපාගෙන තියෙන ෆෙල්ට් පේපර් එකේම මෙන්න මේ වගේ හැඩයක් මේ පැත්ත කෙලින් හිටින්න මෙහෙම උස ඕගලන්ගේ පර්ස් එකේ උස ප්‍රමාණය අනුව කපා ගන්න. ඒක මේ විදිහට දෙපැත්තට හිටින්න අලව ගන්නයි ඕනේ. මේ විදිහට මම දැන් දෙපැත්තට ඒක අලවගෙන තියෙනවා. අපි බලමු මේ පර්ස් එක ලස්සනට හැඩ කරගන්න කොහොමද අපි උඩ තියෙන පොල් කට් රවුන්ඩ් එක හදාගන්නේ කියලා. මේ වගේ පොල් කට් රවුමක් අරගෙන අපි මේකේ ගම් ටිකක් ගා ගන්නවා. මම පොල් කට් රවුමේ සයිස් එකට තියෙන පොඩි ස්ටෝන්ස් තමයි අරගෙන තියෙන්නේ. ඊට පස්සේ මේක දිගට මේ වගේ ස්ටෝන්ස් ටික අලව ගන්නවා. ටූත් පික් එකක් පාවිච්චි කරනවා නම් ඔයගලන්ට ලේසි. මේ විදිහට මම පොල් කට් රවුම වටේටම ස්ටෝන්ස් අලවගෙන තියෙනවා. මගේ පර්ස් එකේ ප්‍රමාණයට නම් මට පොල් කට් රවුම් 7ක් ගියා. ඕගොල්ලෝ ගන්න පර්ස් එකේ ප්‍රමාණය බලලා පොල් කට් රවුම් අලව ගන්න. මේ තියෙන මම ඉවර කරගත්ත ලස්සන පර්ස් එක මේ වගේ ලස්සන පොල් කට් රවුම් ටික මම අලවගෙන තියෙනවා. ඒ වගේම ෆිනිෂින් එකක් එන්න ඕන හින්දා මේ වගේ ලස්සනට රිබන් එකක් දාරි දිගේ අලව ගත්තා. ඒ වගේම ඔයගලන්ට මේ වගේ ටික් එකකුත් මෙතනට අල්ල ගන්න පුළුවන්. මේ වගේ ලස්සන හෑන්ඩ් වර්ක් හදන්නේ කොහොමද කියලා ඉගෙන ගන්න පුළුවන් අපේ YouTube channel එකත් එක්ක දිගටම එකතු වෙලා හිටින්න. අපේ YouTube channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න.